right. ඔන්න වැඩේ. මම කියන හොඳට අහගෙන ඉන්න ඕනේ. 1 to 10 ඒක දුන්නා. 1 to 10. එකේ ඉඳන් 10ටනේ. 1 to 10 එකේ ඉඳන් 10ට. First letter is capital. P වල තියෙන්න ඕනේ 1 to 10. P W මෙන්න මම third එකත් ලියනවා T H R E E F O U R යාළුවෝ වැඩේ තේරුණාද බලන්න මම මේ විදිය 1 2 3 4 ඔයාලා 10ට වෙනකම් හොයන්න ඕනේ 1 to 10 හරිද දැන් මේක ඉස්සර වෙලාම ක්වික් වෙන කට්ටියට තමයි chance එක තියෙන්නේ පුළුවන් තරම් ඉක්මනට මෙකින් ගියලා ඉස්සර සල්ව් කරන්න නැතුව කරගල මෙතනින් ගැලපෙන අමුතු ටික සිලෙක්ට් කරා ඒ වචනේ ගේලා මෙතනින් දුව යදුවා හරි. O N E 1 2 3 4 5 6 7 8
What's your name? I'm Misali. Sally, where do you live? I live at Nakia Delhi. O-N-E-1 acre, T-W-O-2 acre, T-H-R-E-E-3 tuna, F-O-U-R 4 F-I-V-E 5 paha, S-I-X 6 higher, S-E-V-E-N 7 hatter, E-I-G-H-T 8 atter, N-I-N-E 9 navaya, E-E-N 10 higher. What's your name? My name is Tanya Sasmita. O-N-E-1 acre, T-W-O-2 acre, T-H-R-E-E-3 F-O-U-R 4 F-I-V-E 5 paha, S-I-X 6 higher, S-E-V-E-N 7 hatter, E-I-G-H-T 8 hatter, N-I-N-E 9 navaya, T-E-N 10 higher. Mudah-mudahan kayaknya. Putih, kalau betul punya item. Aye, mati. What's your name? Chatur Induvara. Team C leader Chatur Induvara. Present 1 to 10 words. Win කරන්න එහෙනම් මෙයාලා තමයි. මොකද මෙයාලා තමයි ඉස්සරලා මගේ ළඟට ආව බැලුන් එකක් අරගෙන එයාලා හරියට වැඩේ කරලා තියෙනවා. ඒ වගේ මෙයාලා වැඩේ ප්‍රසන්ට් කරා. හරි නේද? රයිට්. එහෙනම් ඔන්න දෙවෙනි තරඟේ ජයග්‍රහණය